සියලු දෙනාටම සුබ දවසක් වේවා කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. අදත් වෙනද වගේම අපේ ටෙච්චිරි YouTube channel එක වෙත එකතු වුණු යාළුවෝ සියලු දෙනාම සාදරයෙන් උතු පිළිගන්නවා. අද අපි ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන අපැහැදිලි ෆොටෝ එක. එහෙම නැත්නම් ඒ කියන්නේ ඔයාගේ පරණ ෆෝන් එකකින් ගත්ත ෆොටෝ එකක් වෙන්න පුළුවන්. මේ වගේ ෆොටෝ එකක් අපි කොහොමද නිවැරදිව ක්ලියර් කරගන්නේ කියලා අපි වීඩියෝ එකට යන්න. මුලින්ම ඔයාගේ ෆෝන් එකේ Play Store එක ඕපන් කරගන්න. එතන සර්ච් කරන්න රෙමිනි කියලා. එතකොට ඔයාලට මෙන්න මේ වගේ ඇප්ලිකේෂන් එකක් පෙන්නුම් කරනවා. ඔයා මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඔයාගේ ෆෝන් එකේ ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ දැන් මගේ ෆෝන් එකේ මම මේක ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා මම දැන් ඕපන් කරනවා. මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඔයාගේ ෆෝන් එකේ රන් වෙන තුරාවට ඔයාගේ data on එකේ තියන්න. මොකද මෙන්න මේ ඇප්ලිකේෂන් එකට පොඩි data ප්‍රමාණයක් වැය වෙනවා. මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඕපන් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට පෙන්නුම් කරන්නේ. මේ ඇප්ලිකේෂන් එකෙන් පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන අපැහැදිලි ෆොටෝ එකක්. ඒ වගේම වීඩියෝත් ඒ කියන්නේ අපැහැදිලි වීඩියෝ එකක් තිබ්බොත් ඒකත් අපිට ක්ලියර් කරගන්න පුළුවන්. මම කියන්නම් දැන් කොහොමද අපි ෆොටෝ එකක් නිවැරදිව ක්ලියර් කරගන්නේ කියලා. මේ යට තියෙන අයිකන් 6න් ලා නිල් පාට තියෙන අයිකන් එක උඩ ක්ලික් කරන්න. මේ නිල් පාට අයිකන් එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට ෆොටෝ එකක් සිලෙක්ට් කරන්න අවස්ථාව ලබා දෙනවා. එතකොට අපි අපේ ෆෝන් එකේ තියෙන අපැහැදිලි ෆොටෝ එකක් සිලෙක්ට් කරන්න ඕනේ. මම දැන් මගේ ෆෝන් එකේ තියෙන අපැහැදිලි ෆොටෝ එකක් මම සිලෙක්ට් කරන්න. ඒක සිලෙක්ට් කරාට පස්සේ මෙන්න මෙතන යටින් රතු පාට අයිකන් එකක් උඩ හරි ලකුණක් තියෙනවා. අපි ඒක උඩ ක්ලික් කරන්න ඕනේ. ඒක උඩ ක්ලික් කරාට පස්සේ සමහරවිට මේ ඇප්ලිකේෂන් එකෙන්ම ඔටෝ ඇඩ් එන්න පුළුවන්. එම ඇඩ් එකක් આવොත් එම ඔයා ඒ ඇඩ් එක ක්ලෝස් කරන්න එපා. මොකද එතකොට ඔයාගේ ෆොටෝ එක ක්‍රියේට් වෙන එක නවතිනවා. ඒ ඇඩ් එක ඉවරනකන් ඉන්න. මම දැන් මේ හරි ලකුණ උඩ ක්ලික් කරන්න. දැන් අපේ ෆොටෝ එක ක්‍රියේට් වෙලා ඉවරයි. දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන මේ යටින් තියෙනවා ඉරි කෑල්ල දෙකක් සහිත පොඩි අයිකන් එකක්. ඒකෙන් අපිට මේ ෆොටෝ එක පෙර තිබු එකයි ඒ කියන්නේ දැන් ක්ලියර් වුණාට පස්සේ තියෙන එක බලා ගන්න පුළුවන්. දැන් බලන්න යාළුවනේ මගේ අපැහැදිලිව තිබු මෙන්න මේ ෆොටෝ එක දැන් හොඳටම ක්ලියර් වෙලා තියෙන්නේ. අපිට මෙන්න මේ ක්ලියර් වුණ ෆොටෝ එක මේ දකුණු පැත්තේ උඩ තියෙන අයිකන් එක උඩ ක්ලික් කරලා අපේ ගැලරි එකට සේව් කරගන්න පුළුවන්. ඒ වගේම මම ඔයගලන්ට කියලා දෙන්නම් කොහොමද ඒ කියන්නේ අපැහැදිලි වීඩියෝ එකක් ක්ලියර් කරගන්නේ කියලා. මෙන්න මේ අයිකන් 6න් දම් පාට අයිකන් එක උඩ ක්ලික් කරන්න. මේ සයිඩ් එකේ තියෙනවා වීඩියෝ එන්හේන්ස් කියලා. ඊට පස්සේ මේක මේ යටින් තියෙනවා use it කියලා. ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මේ මෙතන යට තියෙනවා රතු පාට අයිකන් එකක් උඩ දන ලකුණක්. මේක උඩ ක්ලික් කරලා ඔයාගේ ගැලරි එකේ තියෙන ඕනිම වීඩියෝ එකක් ක්ලික් කරන්න. ඒ කියන්නේ ඔයාගේ අපැහැදිලි වීඩියෝ එකක් තියෙනවා නම් ඊට පස්සේ අර කලින් ෆොටෝ එක ක්ලියර් කර ආකාරයටම අපිට වීඩියෝ එකකුත් ක්ලියර් කරගන්න පුළුවන්. අද අපේ වීඩියෝ එකෙන් ඔයගලන්ට කියලා දුන්නේ කොහොමද ඔයාගේ ෆෝන් එකේ තියෙන අපැහැදිලි ෆොටෝ එකක් එහෙම නැත්නම් වීඩියෝ එකක් කොහොමද අපි නිවැරදිව ක්ලියර් කරගන්නේ කියලා. අද අපේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ මොනියම් හෝ දෙයක් ඉගෙන ගත්ත කියලා මම හිතනවා. සියලු දෙනාටම සුබ දවසක්.